channel එකෙන් ගෙන මේ විදිහකට ඔයාලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා. මේ වීඩියෝ එකෙන් මම කතා කරන්න බලාපොරොත්තු වෙන නිවැරදිව YouTube channel එකක් හදලා ඔයාලගේ හැකියාවන් එහෙම නැත්නම් දක්ෂතාවයන් ඇඩ්වර්ටයිසින් ලෝකෙට ගෙනියන්න කොහොමද කියලා. ඒ මාර්ගයෙන් මුදලක් උපය ගන්න ආකාරයත් කියලා දෙන්න බලාපොරොත්තු වෙනවා. ඒ වගේම තමයි මේකට හොඳ content upload කරලා මේකේ views වැඩි කරගන්න කොහොමද? නිවැරදිව verify කරගන්න කොහොමද කියලා මේ වීඩියෝ එකෙන් කතා කරන්න බලාපොරොත්තු වෙනවා. මුලින්ම මතක් කරන්න ඕනේ අනිවාර්යෙන් මේ වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් අපේ channel එක subscribe කරන්න. ඒ වගේම තමයි මේ වීඩියෝ ගැන අදහස් පහල comment section එකේ දාන්න. හැබැයි මේ වීඩියෝ එක ඔයාලට වැදගත් වෙන්න පුළුවන්. මේ ඔයාලගේ යාළුවෙක්ට වැදගත් වෙන්න පුළුවන් නිසා මේ වීඩියෝ එක අනිවාර්යෙන්ම ඔයාලා ඉන්න හැම social media app එකකම share කරන්න කියලා මතක් කළා. අපි වැඩි කතා කරන්නේ නැතුව එහෙනම් අපි දැන් වීඩියෝ එකට යමු. එහෙනම් දැන් අපි බලමු කොහොමද මේ YouTube channel එක හදාගන්නේ කියලා. ඔයාලා මුලින්ම Google එක open කරගන්න ඕනේ. මේ YouTube කියන්නේ Google ආයතන විසින්ම නිර්මාණය කරන ලද Google ආයතනයම නිර්මාණය කරපු එකක් නිසා ඔයාලා අනිවාර්යයෙන්ම Google account එකක් තියෙන්න ඕනේ මෙන්න මේ YouTube channel එකක් හදාගන්න. මම Google account එකක් හදන විදිහ මේ වීඩියෝ එකෙන් කියලා දෙන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ. මේ වීඩියෝ එක දිග වැඩි වෙන නිසා ඔයාලා මේ විදිහ සාමාන්‍යයෙන් ඔයාලා PC එකේ එහෙම නැත්නම් ලැප් එකේ Google එක ඕපන් කරගත්තට පස්සේ ඔයාලාට මේ පැත්තෙන් පෙන්නනවා ඔයාගේ ප්‍රොෆයිල් පික්චර් එකත් එක්ක පොඩි රූපයක්. එන්නේ ප්‍රොෆයිල් පික්චර් එක ක්ලික් කරාට පස්සේ ඔයාලට මෙතන පේනවා YouTube Studio කියලා බටන් එකක් තියෙනවා. ඔයාලට පුළුවන් මේ YouTube Studio කියන එකට යන්න. එතකොට ඔයාලට මෙන්න මේ විදිහට එනවා ඔයාලගේ channel එකේ name එක දෙන්න කියලා. එතන මෙතන giga fm2 YouTube කියලා තියෙනවා. මම ඉස්සෙල්ලා YouTube channel එකක් හදලා තියෙන නිසා මම මේකට නම දෙනවා ඉමත් හංසන කියලා. හරි. ඊට පස්සේ මෙතනින් අප්ලෝඩ් කරන්න පුළුවන් ප්‍රොෆයිල් එක. මම ඒකට ප්‍රොෆයිල් පික්චර් එකක් අප්ලෝඩ් කරන්නම්. මේ විදිහට ප්‍රොෆයිල් පික්චර් එකක් අප්ලෝඩ් කරගන්න පුළුවන්. ඒකේ අදාළ ටික ඔයාලා දීලා ඩන් දුන්නාට පස්සේ ඔයාලගේ ප්‍රොෆයිල් පික්චර් එක ඇඩ් වෙනවා. මේක channel එකේ පික්චර් එක. ඊට පස්සේ මෙතන create channel කියලා බටන් එකක් තියෙනවා. ඒකෙන් ඔයාලට channel එක create කරන්න පුළුවන්. ඊට මේ විදිහට welcome to YouTube Studio කියලා ඔයාලා ලස්සන රූපයකට එක පෙන්නනවා. ඊට මෙතන continue දීලා මෙතන ඔයාලට පෙන්නනවා ඔයාලා වීඩියෝ අප්ලෝඩ් කරලා නැහැ කියලා. තාම එක වීඩියෝ එකක්වත් මෙතනට අප්ලෝඩ් කරන විදිහෙන් මම මේ වීඩියෝ එකෙන් කියලා දෙන්න බලාපොරොත්තු වෙනවා. ඊට පස්සේ මෙතන ඔයාලට පෙන්නනවා මෙන්න මේ විදිහට. දැන් ඔයාලා මුදල් උපයන්න බලාපොරොත්තු වෙනවා නම් subscribe 1000කුයි watchers 4000කුයි complete කරන්න ඕනේ. ඊට මේක අනිවාර්යයෙන්ම මෙතන verify කරගන්න ඕනේ. ඔයාලා verify කරද්දී එයාලා නැවත password එක ඉල්ලනවා. ඒක දීලා ඒක ඔයාලා සාමාන්‍යයෙන් තේරෙනවා කොහොමද verify කරගන්න කියලා. මෙතන settings කියලා එකක් තියෙනවා. එතනින් මෙතන ඔයාලා ශ්‍රී ලංකන් රුපීස් කියලා දුන්න ප්‍රශ්න නැහැ. හැබැයි US ඩොලර්ස් විදිහට ගත්තොත් ඔයාලට යම් වාසියක් ලැබෙන මේ ඉඩකඩක් තියෙනවා. හැබැයි ඒ විදිහට ගද්දී ඔයාලා මේ විදේශ ඒ බැංක් account එකක් හදලා තියෙන්න ඕනේ වෙන්ඩර් වල මුදල් ලංකාවට අරන් එන. ඊට පස්සේ මෙතනින් ඔයාලට keywords දෙන්න පුළුවන්. ඊට පස්සේ මෙතන මේ ඔයාලට අදාළ settings වෙනස් කරගැනීමේ හැකියාව තියෙනවා. ඊට පස්සේ අපි බලමු මේකට කොහොමද වීඩියෝ එකක් අප්ලෝඩ් කරන්න කියලා නිවැරදිව. ඊට පස්සේ ඔයාලා දැන් මේ හරියට වීඩියෝ එකක් අප්ලෝඩ් කරගද්දී content කියන tab එකට ගිහිල්ලා ඊට පස්සේ මෙතන upload video කියලා තියෙනවා. select file එක select කරන්න ඕනේ ඔයාලා. මේකේ
පරණ වීඩියෝ එකක් තියෙනවා එන්න ඒක අප්ලෝඩ් කරන්නම්. ඊට පස්සේ මෙතන ඔයාලා වීඩියෝ එකේ ටයිටල් එක දෙන්න මම කියලා දෙන්නම්. මම මේක පබ්ලිෂ් කරන්න බලාපොරොත්තු වෙන්නේ. මෙතන ඔයාලට දෙන්න පුළුවන් මේකේ ඩිස්ක්‍රිප්ෂන් එක. මෙතන තම්බමයිල් එක ඇඩ් කරත හැකි ඔයාලට මේ වීඩියෝ එකේ තම්බමයිල් එක. හැබැයි තම්බමයිල් එක ඇඩ් කරන්න නම් ඔයාලා මේ channel එක verify කරගෙන ඉන්න ඕනේ. එතනින් ඔයාලට මෙන්න මේ විදිහට පෙන්නනවා ඔයාලගේ ෆෝන් නම්බර් එක දෙන්න කියලා. මේ රට තෝරන්න ඕනේ. දැන් ශ්‍රී ලංකා කියලා දීලා මෙතන ඔයාලගේ ෆෝන් නම්බර් එක ඉල්ලනවා. මෙතන ඔයාලට කෝඩ් එකක් එවනවා. ඒ කෝඩ් එක ඔයාලට කෝල් කරලා එවන්න ඕනේද? එහෙම නැත්නම් ටෙක්ස්ට් මැසේජ් එකක් විදියට එවන්න ඕනේද කියලාත් අහනවා. ඔයාලා මොකක් හරි කැමති එකක් තෝරලා ඔයාලගේ ෆෝන් නම්බර් එක දෙන්න. මම මේක වෙරිෆයි කරන්න හැදෙන්ම මේ channel එක. ඊට මෙතන show more කියලා තියෙනවා. ඒ බටන් එක ක්ලික් කරලා මේ වීඩියෝ එක ටැග්ස් දෙත හැකි. ඒ කියන්නේ මොනවට සර්ච් වෙන්න ඕනි. මේ වීඩියෝ එක ලැන්ග්වේජ් එක දෙන්න පුළුවන්. ඒ වගේම රෙකෝඩ් කරපු ඩේට් එක ලොකේෂන් එක වගේ දේවල් දෙන්න පුළුවන්. දීලා ඔයාලට පුළුවන් මෙතන next කියන බටන් එකෙන් next කරන්න. මේක අනිවාර්යයෙන්ම ඔයාලා දෙන්න ඕනේ මෙතන yes it is made for kid. ඒ කියන්නේ ළමයින්ට හදපු එකක්ද එහෙම නැත්නම් වැඩිහිටියන්ට හදපු එකක්ද කියලා. මේක වැඩිහිටියන්ට කියන එක තෝරලා next දෙන්න. මේවා ඔයාලා verify කරගත්තට පස්සේ මේ කිහිපයක් ලැබෙනවා. මෙතන card set කරන්න ඔයාලා ලැබිලා තියෙනවා. ඊට පස්සේ අපි ආයි next දීලා මෙතන check වෙනවා. ඒ කියන්නේ ඔයාලගේ වීඩියෝ එක වෙන තැනක අප්ලෝඩ් වෙලා තියෙනවා නම් ඔයාලට මෙතන පෙන්නනවා මේක වෙන කොපි වෙනවා. කොපිරයිට් එකක් වදිනවා. ඒක නිසා ඔයාලට අප්ලෝඩ් කරන්න බෑ. අප්ලෝඩ් කරත් ටික දවසෙන් channel එක delete වෙන්න ඉඩ තියෙනවා කියලා. ඊට පස්සේ ආයි next දෙන්න පුළුවන්. ඊට පස්සේ මේක private දාලා ඔයාලට මම publish කරන්න නැහැ. ඔයාලා මෙතන publish කියන එක දීලා හිටන් ඔයාලන් මේක publish කරන්න පුළුවන්. දැන් ඔයාලට මේ විදිහට ඔයාලගේ වීඩියෝ එක YouTube එකට අප්ලෝඩ් වෙලා තියෙනවා. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ ටැබ් එකෙන් ඔයාලා channel එකේ description එක ඒ වගේම logo එක මෙන්න මේ මොකද්ද channel art එක වගේ අප්ලෝඩ් කරන්න පුළුවන්. මම ඔයාලට පෙන්නන්නම්. මෙන්න මේක තමයි channel art එක කියන්නේ මේ උඩ තියෙන රූපය. ඒ වගේම මෙන්න මෙතන මෙන්න මේ පෙන්නලා තියෙන්නේ ඔයාලගේ වීඩියෝ එකේ මෙන්න මේ පහලින් තියෙන බටන් එකේට එන්න ඕනේ රූපය මොකක්ද කියලා තමයි එතන ඉල්ලලා තියෙන්නේ ඒගොල්ලෝ. ඒවත් ඔයාලට කැමති නම් දෙන්න පුළුවන්. ඊට පස්සේ මෙතනින් ඔයාලා ඒ description එක ඒ වගේම මෙතන links add කරන්න පුළුවන්. ඒ කියන්නේ ඔයාලට ඔයාලගේ channel එකට ගියහම මෙන්න මේ විදිහට ඔයාලා දැකලා ඇති වෙනාගේ channel වල buttons කිහිපයක් තියෙනවා. මෙන්න මේ button වලට එන්න ඕන links තමයි මෙතන add කරන්න මෙයාලා ඉල්ලලා තියෙන්නේ. ඒ විදිහට කරාට පස්සේ ඔයාලට පුළුවන් මේ ඔයාලගේ ජනතාවට ඔයාලගේ වීඩියෝ එක ගෙනියන්න. ඒ වගේම මෙතනින් ඔයාලට පෙන්නනවා මෙතන ඔයාලට එන comments මොනවාද කියලා මෙන්න මේ ටැබ් එක ඇතුළට පෙන්නනවා. ඊට පස්සේ ඔයාලගේ වීඩියෝ එකේ views analyzing එක මෙන්න මෙතන ලබා දීලා තියෙනවා. ඔයාලා views කොහමද subscribe කොහමද මේ වීඩියෝ එක ඇතුළේ subscribe කීයක් වැඩි වෙලා තියෙනවද වගේ දේවල් බලා ගන්න. මෙතන playlist වලට ඔයාලගේ වීඩියෝ add කරොත් ඒක බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන dashboard එකේ ඔයාලා subscribe ලගාන ඒ වගේ දේවල් තමයි පෙන්වන්නේ. ඒ ටික තමයි ඔයාලා මූලිකවම YouTube channel එකක් හදද්දී දැනගන්න ඕන දේවල්. අනිවාර්යයෙන්ම මගේ YouTube channel එක subscribe කරන්න. මේ වගේ අලුත් වීඩියෝ ඔයාලා ළඟටම ගෙන්න ගන්න. channel එක subscribe කරන්න. අනිවාර්යයෙන්ම මේ වීඩියෝ ගැන අදහස් පහල comment section එකේ දාන්නත් අමතක කරන්න එපා. අනිවාර්යයෙන්ම ඔයාලගේ යාළුවෝ කිහිප දෙනෙක්ට මේ වීඩියෝ එක share කරන්න කියලා මතක් කරලා මේ වීඩියෝ එක සමගන්න ඔයාලා හැමෝටම සුබ දවසක්.